ආයුබෝවන්, කොහොමද ඔයාලට? අපි දැන් මේ ඉන්නේ මඩොල්සීම පාරේ. මඩොල්සීම කියන්නේ රෝබෙරි. මීගහකිවුල පැත්තෙන් එනකොට රෝබෙරි පාරේ තමයි ඉන්නේ. මේක මේ මෑතක හදපු රෝපණය කරපු බෝධියක් මෙතන. ඔයාලා මේ පාරේ ගොඩක් ගිය අය නම් ඇති. මේ දැකලා ඇති මේ හරිය ගොඩාක් ලස්සනයි. මේ ඒ වගේම නිഷ്කලංක පරිසරයක් තියෙන්නේ. මේ ඔයාලා මීගහකිවුලෙන් ආවොත් මීගහකිවුලෙන් කැටවත්ත පාරේ එන්න ඕනි. කැටවත්ත පාරේ ඇවිල්ලා ඇකිරිය පාර නෙමෙයි අනිත් පාර තියෙනවා වම් පැත්තට. එතන බෝධියක් තියෙනවා ඒ හරියේ. එතනින් වම් පැත්තට දාලා එන්න ඕනි කළුගහ කඳුර ඒ පැත්තෙන් තමයි එන්න ඕනි උඩට. එතකොට මේ හරිය හම්බ වෙන්නේ. ගොඩක් නිදහස් පරිසරයක් තියෙන්නේ. ඒ වගේම නිഷ്කලංක පරිසරයක්. අර පැත්ත ඔක්කොම මහියංගන ලොග්ගල් ඔය පැත්ත තමයි අර පේන්නේ. අර වලට පේනවද දන්නේ නෑ අර හරිය. මේ වගේ තමයි ඉතින් මේ හරිය ලස්සන. ඒ වගේම සද්ද බද්දත් මුකුත් නෑ. ඇවිල්ලා නිදහසේ ඉන්න පුළුවන් මේ හරියේ. ආවොත් මේ හරියේ මොනාට හරි මේ පැත්තට ආවොත් මේ හරියට ඇවිල්ලා යන්න තරම් ලස්සනයි. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.